Hello friends, welcome back to my channel. ඔන්න ඉතින් අද ප්ලේ කරන්න යන්නේ Slendrina the Cellar කියන සුපිරිම සුපිරි හොරර් ගේම් එක තමයි guys. ඉතින් guys අද සෙල්ලම් කරන්න තියෙන්නේ ග්‍රැනීගේ මිනි බිරිත් එක්ක. මොකද මේක එක දාලා. ඉතින් guys අපි මේක ඊසි ප්ලේ කරලා බලමු. මොකද මට මේක රෙකෝඩ් කරන්න බෑ. මොකද ඊසි ගැහුවොත් ඉක්මනට ඉවර වෙනවනේ guys. ඒක හින්දා මේක නෝමල් එක මොකක් ගහන්න බෑ. මොකද රෙකෝඩ් කරන්න වෙලා යනවනේ. හරි ඉතින් guys අපි යන්. ඉතින් guys ගැම්මට පොත් අටක් හොයාගෙන තියෙන අම්මට කොහොමද වාසි අනේ? අසි වාසි. අම්මෝ! තු අම්බෝ. ඉතින් guys අනේ යක්ෂණිත් එක්ක තමයි guys වලිය තියෙන්නේ. අනේ බං ඕකට බයද බං අපි? ඉතින් අම්මට ඒ පුදුම අපි පස්සට කියලා ගමු guys පොත. ඇත්ත යමන්. අනේ ස්ලෙන්ඩ්‍රිනා ඔයාට බය වේද බං? අර සද්ද වගේක් එනවා guys. ඉතින් guys මේ හොල්මන දිහා අපිට කෙලින් බලන්න බෑ. කෙලින් ගැලුවොත් ඉතින් වලකජ්ජ ගහන්න තමයි වෙන්නේ. අම්මට. ඉතින් guys කෙලින් බැලුවොත් ඉවරයි. ඒක හින්දා සද්ද නොකර යන්න ඕන. ගයිස් බුක්ස් දෙකක් හොයාගෙන තියෙන ගැම්මක් තමයි ඉතින් මේ ලොක් කරපු දොරවල් අරින්න පුළුවන් ගයිස් යතුරු හම්බුනොත්. හරි අපි යමු අපි යමු. අම්මට ඒක ලොක්. ඒක ලොක් ගයිස්. ඒක ලොක් යකෝ. හරි දොර ඇරියා කවුරුවත් නෑනේ. නෑ නෑ. මේ ඒකේ නෑ ගයිස් මොකක්වත් වැඩක් නෑ. මේ නම් මොකටද බං ඒ කාමරේ තියෙන්නේ? කලකන්නද? අඩෝ ලේ කාමරයක් ගයිස්. අම්මට නෑ නෑ නෑ. ඒක ලොක් දොර ලොක් හොඳ වෙලාවට. මොකක්වත් නෑ ගයිස් අපි ආපහු යන්. පොත් දෙකක් තියෙනවා යාළුවනේ. අම්මට. ඊ තා ඩිංගෙන් ඉවරයි. ආ පොතක් තියෙනවා ගයිස්. ගැම්මක් තමයි. හරි අපි මේකටත් යන්. අර ස්ලෙන්ඩ්‍රිනා බං ඒ හඬ ගහන්නේ. ඒ අපිට අදාළ නෑ යකෝ. අම්මට යතුරක් අම්මා ගැම්මක් තමයි යකෝ. ඉතින් ගයිස් ගැම්මට යතුරක් හම්බුණා යාළුවනේ. ගැම්මට යතුරක් හම්බුණා. ඉතින් ගයිස් අම්මෝ යකෝ වැඩක් කරන්න බෑනේ. අම්මට මේකේ නම් පොතක් තියෙන්න ඕන. මෙච්චර ලොකු තැනක පොතක් නැත්තම් වැඩක් නෑ නේ. අඩෝ යතුරක් තියෙනවා ගයිස්. මොකද්ද ඒ උනේ? ඒ බාස්කට් ඇදලා නම් හොල්මන් එනවනේ. ඒක ඇරලා බලන්න. අම්මට පොතක් හම්බුණා ගයිස්. ගැම්මක් තමයි. පොතයි යතුරයි. යතුරු දෙකයි. හරි ඉතින් ගයිස් ඔයාලා මගේ channel එකට අලුත් කෙනෙක් නම් මගේ channel එක sub කරලා තියාගන්න. ඉතින් ඔයාලට මගේ සුපිරි හොරර් ගේම් ගේන්න. හොරර් ගේම් වලට ආස කට්ටිය හොරර් ගේම් විතරක් නෙමෙයි අපි ඉදිරියට තව එක එක ගේම් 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 ගයිස්. එක එක ගේම් ගේනවා. ඒක හින්දා ඔයාලා මම සබ් කරලා තියාගන්න ගැම්මට අනිවාර්යෙන්. යතුරු දෙකක් තියෙනවා. යතුරු දෙකෙන් දොරවල් දෙකක් අරින්න පුළුවන්. මේ ලේ කාමරෙත් පුළුවන් නේ. ඔඩු. ඉතින් ගයිස් ස්ලෙන්ඩ්‍රිනා ඉන්නවනේ. ඔඩු. හරි හරි ඒ අපි බය වෙන්නේ නෑ ඔයාට. අපි යමන් අපි යමන් මොකක්වත් නෑනේ. යම යම. ඉතින් ගයිස් එකපාර පස්ස බලන්න හොඳ නෑ. සෙන්ඩිනා සෙන්ඩිනා. ග්‍රැනීගේ දුව ස්ලෙන්ඩ්‍රිනා. නෑ ග්‍රැනීගේ දුව නෑ ග්‍රැනීගේ මිනිපිරි නේ. මිනිපිරි. ස්ලෙන්ඩ්‍රිනා බයින. අම්මට යතුරක්. යතුරට යතුරක්. යතුරට යතුරක් ගයිස්. ගැම්මක් තමයි. ඒත් වැඩක් නෑ පොතක් නෑ නේ. ඒ යතුරු තිබිලා වැඩක් නෑ. තව පොත් හතරයි ගයිස් ඕන භාගයම හොයාගෙන තියෙන්නේ. වැරදුනොත් කේස් එක. ඉතින් ගයිස් ඔයාලා මගේ පළවෙනි වීඩියෝ එක බැලුවේ නැත්තම් ඉතින් වැඩක් නෑ. මොකද පළවෙනි වීඩියෝ එක මීට වඩා හොඳයි බං. පළවෙනි වීඩියෝ එක බලලා නැත්තම් ගයිස් අනිවාර්යෙන් බලන්න. උඩු. පා මං මොකද්ද කිය කී හිටියේ? මේ පළවෙනි වීඩියෝ එක බැලුවේ නැත්තම් අනිවාර්යෙන් බලන්න ගයිස්. ඔහේ ඔහොම බය කරාට මං බය නෑ බං. ඉතින් ගයිස් මෙයාගේ දිහා බලන් හිටියොත් විතරක් මැරෙන්නේ. ඒකත් වාසි. මට යතුරක් දැක්කේ නෑ. දැන් අපි යන් ගයිස් ගැම්මට යන් ගැම්මට. ඉතින් ගයිස් සබ්ලා 6ක් වැදිලා තියෙන්නේ දැන් channel එකට. ඒ කියන්නේ දා පළවෙනි වීඩියෝ එකෙන් සබ්ලා 6ක් වැදිලා සබ්ස්ක්‍රයිබර්ස්ලා 10ට යන්න පොඩි සපෝට් එකක් දෙන්න ගයිස්. 10ට තව 4යි ඕන. ඉතින් ගයිස් සබ්ලා 10ට පොඩි සපෝට් එකක් ඕන අනිවාර්යෙන් ඔයාලගෙන්. හරි ඉතින් ගයිස් මම මොකක් හරි කිය කී හිටියේ මට මතක නෑ. සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා නේ. ඒ කියන දේ නෑ නේ උඹලා සබ් කරපන්. හරි ඉතින් ගයිස් මගේ channel එකට ඔයාලා අලුත් කෙනෙක් නම් මම මේක එකපාරක් කිව්වත් වගේ මට මතකයි. හරි කමක් නෑ. ඉතින් ගයිස් ඔයාලා මගේ channel එකට අලුත් කෙනෙක් නම් මගේ channel එක subscribe කරලා තියාගන්න, like පාරක් දාන්න. ලයික් පාරක් දාන්න, වීව්ස් ගානට ලයික් ගියා කියලා මොකක්වත් වෙන්නේ නෑ ගයිස්. ලයික් පාරක් දාන්න, කමෙන්ට් පාරක් දාන්න. අනිවාර්යෙන් බෙල් අයිකන් එක ඕල් දාලා තියාගන්න ගයිස්. අඩෝ මැසේජ් එකක් ෆෝන් එකට මැසේජ් එකක් ආවනේ. හරි ඉතින් ගයිස් මං කිය කී හිටියේ මොකද්ද? බෙල් අයිකන් එක ඕල් දාලා තියාගන්න අනිවාර්යෙන්. ගේම් ප්ලේ එක අඩුපාඩු තියෙනවා නම් කමෙන්ට් පාරක් දාන්න, ඒ කාමරයක් ඒකට ඕනේ. අඩෝ ස්ලෙන්ඩර් හිටියොත් බයයි බං. අපි යන් ගයිස් අටපට ගාලා යන්. ආ මේක යමන්. ඒකත් කාමරයක් යාළුවනේ. මේ දෙකටම ගියා. යමන් යමන්. මේ එක තැනම අපි කැරකෙන්න බං. මේකේ අතරමං වුණොත් බෑ වැඩක් කරන්න. මේ එක දිගට යද්දි කොහොම හිටියොත් ස්ලෙන්ඩර් අනේ බං. ඒ තාම හම්බුන්නේ නෑ හැබැයි ඈ. ගොඩ වෙලාවකින් හම්බුන්නේ නෑ. මේ එකම තැනනේ බං. ඉතින් ගයිස් ඉස්සරහට තව සුපිරි සුපිරි ගේම් ප්ලේ ගේනවා අනිවාර්යෙන්. මේ ඊසිනේ ගහන්නේ ඒකත් දන්නෙත් නෑ. ඊසි මෝඩ් එකෙන් ප්ලේ කරන්නේ ගයිස්. මේකේ නෝමල් පුළුවන් හාඩ් පුළුවන්. මේ මොකද්ද අප්පා මේ? මේ කොහෙන්ද යන්නේ? මොකද්ද යන්නේ? මේක යමන්. මේක යමන් ගයිස්. නෑ එක්කෝ අනේ බං. ඔන්න දැන් ස්ලෙන්ඩිනා. අඩෝ නෑ. මං හිතන්නේ ඊසි මෝඩ් හින්දා වෙන්නේ නැති ෆ්‍රෙන්ඩ්ස්. මම ඊසි ගහන්නේ බයකට එහෙම නෙමෙයි. මං දවසක දාන්නම් ගයිස් ඔයාලට නෝමල් හාඩ් එහෙම ගහලා. නම් මේක මේ වීඩියෝ කරන්න පුළුවන් ප්‍රමාණයට දැන් මේක ඉක්මනට ඉවර කරන්නත් බෑ. මේක කරන්න බෑ බං. මහා ගොබ්බ ගේම් එකක් නේ. ඒ වුණාට කමක් නෑ හැබැයි හොල්මන්ට බය හිතෙනවා. ඉතින් ගයිස් උඹලත් ප්ලේ කරලා බලන්න සුපිරි ගේම් එකක්. MB 40 ගාණක් හරි 80 ගාණක් හරි මට මතක නෑ හරියට. Play Store එකේ ඩවුන්ලෝඩ් කරන්න තියෙන්නේ. Play Store එකේ සර්ච් කරන්න ස්ලෙන්ඩිනාද සැලර් කියලා. සුපිරි ගේම් එකක් ගයිස් ස්ලෙන්ඩිනාගේ. ස්ලෙන්ඩිනාගේ සුපිරි ගේම් එකක්. මේ එකම තැනටනේ. පුදුම වාතයක්. ආ ඒක අරින්න බෑ. හරි ඉතින් මේක අරිමු. ආ මේ දොරවල් දෙකක් තියෙනවා මං ගිහිලා නෑ යාළුවනේ. මේක යමන්. මං තෝරගත්ත දොරයි ගියමන්නේ. අපරාධ යතුරක් ඈ මොකක් හරි නැති අනේ බං මොකක්වත් නෑ ගයිස්. මොකක්වත් නෑ නේ මේ වැඩක් නෑ. මගේ තේරින් නම් අන්තිම ඈ. අපි ඊළඟට යන්නේ මේකේ. මේකෙන් ගියේ නෑනේ. ආ මට පොතක් තියෙනවා. පොතක් තියෙනවා කියන්නේ මං ගියේ නෑ. ඇයි ඉතින් පොත් දාලා යන්නේ නෑනේ බං. අනේ ස්ලෙන්ඩිනා. මං යනවා මං පස්සට යනවා. පස්සට පස්සට යකෝ. එහෙම යනවද? ඇයි ඔය දොර අරින්නේ නෑ? පිස්සුද? නෑ ඒ දොරට යමන්ද? යම යම. ඔන්න ඇස් වහගෙන ගියා. අඩෝ මොකක්වත් නෑ. මොකක්වත් නෑ ගයිස්. හරි ඉතින් ගයිස් අපි යනවා. පියඹා යනවා මා ආකාශයේ. හරි. මේ මොන මකුලක්ද යකෝ ඔළුවත් එක්ක විකාර වෙනවනේ. කොහෙද යන්නේ? මෙතන යන්නේ. බුක්ස් 6යි. ඊසි දාලා ප්ලේ කරගන්න බැරි නොත් නෑ වැඩේ බලන් තියෙන්නේ. ඔන්න ස්ලෙන්ඩිනා. අඩෝ. මං හිතුවේ ස්ලෙන්ඩිනා ඉදී කියලා බං. විනාඩි කීයක් විතර ගිහිල්ලා තියෙද දැන්? මං බලන්න. විනාඩි 8යි. නෑ මෙතෙන්ට. විනාඩි 8යි ගයිස්. ගැම්මක් නේ. හම්බෝ. ඒ දුවපන්. මේක වැදුනොත් මං හිතන්නේ ඉවරයි නේ. හරි ගයිස්, තා එක පොතයි හොයාගන්න තියෙන්නේ. එක පොතයි ගයිස් හොයාගන්න තියෙන්නේ. ඉතින් ගැම්මක් තමයි. මේකේ ලොවෙ පොතක් තියෙනවා. වැඩක් නෑ අපි. මොකද්ද අප්ප කරන්නේ? ගත්ත යතුර. යතුර ගත්තා. අනිවා යතුර ගත්තා කියන්නේ ෆ්‍රෙන්ඩ්ස් මොකක් හරි එකක් තියෙනවා. යමන් මේ පැත්තේ යමන්. මං කිව්වා මගේ තේරීම අන්තිමයි කියන්නේ. ඉතින් ගයිස් යතුරක් ගත්තේ කියන්නේ ගැම්මක් තමයි. ඉතින් යතුරක් ගත්තේ කියන්නේ ඉතින් සුපිරි. එයා මං දිනන ගේම් ප්ලේ වගේම ගයිස් පරදින ගේම් ප්ලේ දානවා. අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න. හරිද? මේ සබ්ස්ක්‍රයිබ් කරන්න නැතුව නම් ඉන්න එපා. මේ එකම තැනද මං යන්නේ? මං මොකද්ද මේ? අම්මා බෑ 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 බෑ. එතනින් ගියා මං හිතන්නේ යාළුවනේ අපි මේ පැත්තට හැරෙමු. තුම වාතයක් ඈ. එපා එපා.. මේ කණාමැදිරි වගේ මොකුත් දන්නේ නෑ නේ. එපා. මොකක්වත් නෑ බං, දැන් නම් බයයි. බයයි. අඩෝ නේ. මං හිතන්නේ ඊසි ගහද්දි එච්චර සෙන්ඩිනා එන්නේ නෑ මං හිතන්නේ ගයිස්. ආව මැසේජ් එකක් ආවා. මේ පැත්තෙත් නෑ යාළුවනේ. පොඩ්ඩක් ලැග් වෙනව ගණන් ගන්න එපා. මේ පැත්තේ යන් ගයිස්. කිලින් මෙයමන් යකෝ. අනේ බං මේ එක පොත හොයාගන්න තියෙන අමාරුවක්. ෂි. මේකට ආවා. මේකටත් ආවා ගයිස්. අනේ බං ෂි. එපා වෙනවා ඈ. දැන් නම් එපාම වෙලා තියෙන්නේ. කොහෙන් යන්නේ බං මේකේ? යකෝ සෙන්ඩිනාට වෙන තැනක් නැද්ද බං? ගෙදරක් වගේ තිබ්බනම් හොඳ යන්නේ. අපි ග්‍රැනි ගාමුනේ, ග්‍රැනි ප්ලේ එකකුත් ගේනවා ගයිස්. ග්‍රැනි ගේම් ප්ලේ එකක්, ග්‍රැනි චැප්ටර් 1, චැප්ටර් 2, චැප්ටර් 3 ඔක්කොම ගේනවා. ඒ නෑ සබ් කරලා තියාගන්න. ඒකට වීව්ස් යන ගානට ලයික් තිබ්බොත් සුපිරි ඈ. වීව්ස් යන ගානට සබ්ස්ක්‍රයිබර්ස්ලා තියෙන්න ඕනේ ඉතින්. දැන් වීව්ස් මගේ කොහොම එච්චර ලොකු වීව්ස් යන්නේ නෑ. වීව්ස් 20 20 30 නේ. ඔය 20 30ට වීව්ස් සබ්ලා 20ක් වැදුනොත් කොහොමද? එහෙම වැදුනොත් සුපිරි ඈ. එහෙම වැදුනොත් සුපිරි යාළුවනේ. හරි ඉතින් ගයිස්, අනේ බං ඔය හිතුනොත් මෙතනින් නවත්තනවා ඈ. මේක යනවා යනවා බං නිකන්. බං හරි වැඩේ මේ ඔය පේන්නේ. කොහෙද මේ යන්නේ? අම්මා සෙන්ඩි නාටි ඉතින් මං කියන්නේ නෑ. අනේ සෙන්ඩිනා. ඉතින් අපි තාම යනවා ගයිස්. තව පැය දෙකක් විතර ඉන්න. යනවා. තාම යනවා, තාම යනවා. පුදුම වදයක් මේක ඈ. මෙතනින් මං ගියේ නෑ නේ, මොකද්ද දන්නේ. එතනින් ගියේ නෑ ගයිස්. අපි යන්, අපි යන්. මං යන ඉස්සරහට. මං කිව්ව මං ගියොත් ඉවරයි. හරි හරි මේ අඩෝ තව එක පොතක්. එක පොතක් ඕන හොඳේ. එකම එක පොතයි බං ඕන. අඩෝ ෂි. තව එක පොතක් ඕන ගයිස් කොහොම හරි. හම්බු හති. නිකන් මං ගේම් එක ඇතුලේ ඉන්නවා වගේ බං. ඒ තරම් හති ගයිස්. මුදුම හතියක් මේක නම්. අයියෝ යනවා යනවා ඉවර යන්නේ. නැද්ද නෑ නෑ මේ වැඩක් නෑ බං. අපි ඇරිලා යන්ද? හරි ඉතින් ගයිස් බුක්ස් 7ක් හොයන් තියෙන තව එකයි හොයන් තියෙන්නේ. ඔය එක කොහොම හරි හොයාගත්තොත් මං ගොඩ. මං ගොඩ යකෝ මං ගොඩ. තව එක පොතයි කෝ බං මේ පොත? ස්ලෙන්ඩිනා මෙන්න. මොකද්ද අප්පා මේ කරන්නේ? ඉඳපන් මේකෙන් යමන්. යනවා යනවා ඉවරයක් නෑ ගයිස්. එපා වෙනවා. නෑ කෙලින් යමන්. කොහොම හරි කෙලින් යනවා. මෙතනත් එකක් මෙතනත් එකක්. ඔහෙටද යන්නේ මෙහෙන් යමන්. ඉතින් මෙහෙන් යන් ගයිස්. එතනත් නෑ මොකක්වත් නෑ. හරි ඉතින් ගයිස් අපි දිගටම යන්. ගැම්මක් තමයි අනේ බං මේ එකම තැනනේ. මේ ස්ලෙන්ඩිනා ආයේ නෑ මොකොත් දන්නේ නෑනේ. ඊසි ගහන හින්දා. ඊසි ගහන හින්දා මං හිතන්නේ. ස්ලෙන්ඩිනා ඊසි ගහද්දි එන්නේ නෑ. ඉතින් ගයිස් උඹලත් ඊසි ප්ලේ කරලා බලන්න ගේම් එකට අලුත් කෙනෙක් නම් ඊසි ගහන්න. ඊසි හොඳේ. ඊසි. අයියෝ තව පොතක් හොයා මට එතෙන්ට මතුවෙන්න පුළුවන් නම් හොඳයි. අනේ මට එනවා හොඳ එක. මොකද්ද අප්පා යන්න බැහැනේ. හරි ඉතින් ගයිස් මොනා කරන්නේ මේක යනෝ යනෝ බං නිකන් මොකක් වගේද? හරි ඉතින් යාළුවනේ අපි යන ගමන් ඉන්නේ. හරි ඉතින් ගයිස් ආපහු එතෙන්ට තමයි ආවේ. අනේ බං තව එක පොතක් ඕනේ බං. මොකෙන්ද යන්නේ මෙතෙන් යන්න? අයියෝ අඩෝ තව එක පොතයි එක පොතක් එක පොතක්. දැන් නම් පොතක් තියෙන්න ඕන මං හිතන්නේ. අනේ බං. අඩෝ තව එක පොතක් ඕන ගයිස්. පොඩ්ඩක් ලැග් වෙනවනේ. ආ හරි හරි. අයියෝ. කවුද බං මේක හැදුවේ? දෙන්නාටත් වෙන එකක් නැද්ද දන්නේ හදන්න. බං මෙච්චර අමාරුයි බං එක පොතක් හොයාගන්න පුදුම දෙයක් නේ මේක. ගෙයක් වගේ තිබ්බනම් ලේසි වෙයි ගයිස්. අනේ මෙතෙන්ට ආවා. කොහාට ඒ බං මං යන්නේ? මෙහෙන් යන් ගයිස්. මෙහෙන් අනේ අයියෝ. තව එක පොතයි ඕනේ යාළුවනේ. එක පොතයි ඕන. ඔය පොතක් කොහෙන් හරි හොයාගන්න. උත්සාහවන්තයා ජයගනී, උත්සාහවන්තයා ජයගනී යකෝ. දැන් මං ආවේ මේකෙන්. මෙතනින් යන් අපි බලන්න. පුදුම වදයක් බං මේ කොහෙන්ද මං පොත් හොයන්නේ මෙච්චර? මේකේ නැද්ද එක පොතක්? අඩෝ නෑනේ. හරි ගයිස් මෙතනින් යන්. අයියෝ බං. නිදිත් මතයි. හරි ඉතින් ගයිස් අපි යනෝ යනෝ අනේ බං මේක පුදුම වදයන්නේ. මේක හදපු උන්ට මේ මොකද්ද මේ? යකෝ අර ග්‍රැනි ගෙදර වගේ එකක් හදන්න බෑ. පුදුම වාතයක් ඈ මේක නම් යනෝ යනෝ අනේ. අනේ දෙයියනේ මට පොතක් ඕන. දැන් නම් ඕන. යකෝ මට පොතක් ඕන යකෝ. කොහෙද බං මේක යනෝ විතරයිනේ. ඇයි යකෝ මේ මෙහෙම හොල්මන් ගේම් මං දැකලා නෑ. මෙහෙම ගහන්නේ කිව්ව මිනිස්සුන්ට. මෙහෙම හොල්මන් ගේම් එක කොහෙන් ගහන්නේ? මේ බලපන් යන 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 තැන මේ. මේ නම් ආවා. කොහාට යන්නේ? මෙහාට නේ යන්න වෙන්නේ වෙන කොහෙවත් නෑනේ. අනේ දෙයියෝ දෙයියනේ එක පොතක් ඕන. එක පොතක් හොයලා දෙන්න දෙයියෝ. මේක ආවනේ ඉතින්. ඒ බලල වැඩක් නෑ බකට් අස්සේ නැද්ද මං පොතක් හොයාගන්න. යකෝ මූට මේ පොතක් නෝ. ඒ සද්දේ අඩෝ වන්න පොතක්. අම්මට සිරි well done. Now run the exit door. door නේ door නේ. Exit door දුවපන් දුවපන් යකෝ. දැන් ඊසි ගහලා වැඩෙත් තමයි ඊසි ගෑවේ හරි. එහෙ මං ඊසි ගෑවේ නෑ මේ ගැහැවි ඊසි. ඊසි ගහන්න බෑනේ බං. දැන් ඉතින් ගයිස් තව ගේමක් තියෙනවා අපි ආපස්සට යන්න ඕන. පොත් ටිකම හොයාගෙන පරාද වුණොත් තමයි හොඳ. පරාද නම් වෙන්න බෑ. අපි යනවා ගයිස්. ගැම්මට යනවා ගැම්මට. කොහෙන්ද මං වැරදි නෑනේ. මං වැරදි නෑ මං හිතන්නේ යාළුවනේ. නෑ මං වැරදි. මොකද්ද අප්පා බං පොත් අටම හොයාගත්තා මේක මේ නිකන්. මේ ගේම් එක තව ටිකක් හොඳ වුණා නම් හොඳයි මේකේ. ග්‍රැෆික් නම් සුපිරි ඈ. කියන්න වචන නෑ යාළුවනේ ග්‍රැෆික් නම් සුපිරි. මෙතන ඉන්න බෑ මේ අනේ මට. ඇයි යකෝ දැන් මේක යනවා යනවා බයි ඉවර වෙන්නේ නෑනේ. ඉතින් ගයිස් බිත්තිය බිත්තියෙන් මොනවද? ඉතින් ගයිස් අපි යන ගමන් දැන් ඉන්නේ බුක්ස් අටෙන් අටම හොයන්න තියෙන පොත් අටක් පොත් අටක් ඉතින් මේක මෙහෙමයි. පොත් අටක් හොයාගන්න බැරි නෑ මේක ගෙයක් වගේ වුණා නම් සට ගාලා හොයාගත්ත සට ගාලා පැන්න. දැන් මේක එහෙම බෑ. හරි ගයිස් ඉතින් අපි අම්මට සි. මෙතෙන්ට ආව යාළුවනේ. දැන් ඉතින් පයින් තමයි තියෙන්නේ එන පැන්න. අයියෝ මොකද? මං හිතන් දින්න. හරි ඉතින් ගයිස් විනාඩි 20ක් විතර වීඩියෝ එක තියෙනවා. විනාඩි 20කින් පස්සේ ගේම් එක ඉවර කරා අපි. හරි ඉතින් ගයිස් ඔයාලා ගහලා බලන්න. ඉතින් මේක ඉතින් මං පෙන්නන්න. ප්ලේ දෙනවා. ඔයාලට පෙන්නන්න ඇති නේ මේකෙන් අපිට කැමති එකක් තෝරගෙන ගහන්න පුළුවන් ඉතින්. ගැම්මක් තමයි. හරි ඉතින් ගයිස් තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. මගේ දෙවෙනි වීඩියෝ එක සබ්ස්ක්‍රයිබ් කරන්න නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් අදට ගිහින් එන්නම්. ඔයාලට ගුඩ් බයි..